නේද? මොකද්ද? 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 අද කියන්න ඕනේ. මොකද්ද කියන්නේ? සින්දුවද? ආ සින්දුවක් කියන්න බෑ. ආ සින්දුව කියන්න බෑ. ආ කියන්න සින්දුව. හැබැයි ඒක වෙලා යයි ඕන. කමක් නෑ, අපිට වෙලා තියෙනවා. අපි වෙන ප්‍රෝග්‍රෑම් එක කැන්සල්. බය වෙනවද? ඇයි ඒ? හොල්මන්. කමක් නෑ ඔයා කියන්න. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව හසු වුණා. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මන් මාව හසු වුණා. මම උත්සවයකට ගියා සින්දු කියන්න. මම ආපසු එන්න ලැබුණා ජාමේ 12ට. මම බැහැලා පාරට හැරුණා කනත්ත දෙසට. මගේ ගිටාර් එක අතට අරගෙන යන්නේ යනකොට ෂොක් එකක් ඇසිලාම ආපසු බලන එකලට කළු බල්ලෙක් ඇඟට වැන්නනේ බුරාගෙන මට. මම හැරිලා පස්සට ආපසු දුවන එකලට කළු මිනිහෙක් කුසට හිටියනේ පාරේ හරහට. හොඳ නෑ පාරේ නටන්න. අපි යමුකෝ එහාට. ගියා මිනි කනත්තට. ගියා මිනි කනත්තට. හරි. පොඩ කියන්න, පොඩ කියන්න මේ. ලක්ෂණ බයිලා කියන. එයා පටන් ගන්න කලින් කිව්වා. මඩමිනි නැගිටලා එනවා. අਰੇ විවාන් හරි අප්පුඩි සුදු එපා නටන්න. අපි යමුකෝ ගෙදරට. අපේ අම්මා හොයන්න ආදර වේවි හරියට. මම මෙහෙම කිව්වම ඈ පැන්න අහසට. හූ කියාගෙන නැවතත් පැන්න පොළවට. හරි ඔව්. පොඩ ඉන්න විවාන් අහන්නකෝ. අපි විවාන්ට අප්පුඩියක් ගහමු ඉස්සෙල්ලා. හරිනේ. හැබැයි තව ටිකක් තියෙනවා. හරි තව තියෙනවා, තව තියෙනවා. හරි, අපි ගෙනෙනවා බයට. ඇගේ දත් දෙකත් දිගයි ඇස් දෙක ගිනි ගොඩක් වගේ. මම පැන්න අහසට ගිටාර් එක ගත්තු දෙයකට දුන්නා ඔළුවට ගිටාර් එක කෑලි හැලෙන්න. මේ ශබ්දය ඇසිලා කුර කරුව නැගිටලා මට වතුර පොවලා ගැස්සුවා ගෙදර ගිහිල්ලා. අයියෝ. මේ විස්තරේ අහලා අපේ අම්මා බය වෙලා මට බලියක් කරලා ගත්තා මාව බේරලා. මම බොහොම බය වුණා. හරි. හරි මේ අහන්න අපි තමයි වැරදි. එයා කිව්වා හැබැයි දිගයි. ඔව්, දිගයි කියලා කිව්වා මෙයා. එයා කියලා කිව්වනේ වා නේද? ඒකද මදි මදි නවත්තන්න එපා නේද? මම හැබැයි බොරු නම් ඔන්න කියන්නේ. ඔයා බොරු කියනවා හොඳ ළමයෙක් නේද? හොඳ ළමයෙක්. ඔය සින්දුව ගෙදර වැඩිපුරම අහන්නේ කවුද? අම්මද තාත්තද ගෙදර? අම්මා. අම්මද ඔක අහන්නේ? අම්මා උදේ නැගිට්ටාම මොකද දාන්නේ? ඈ? කොයි වෙලාවටද අම්මා ඔය සින්දුව අහන්නේ? අහන්නේ ඔව්. 12ට. රෑ 12ට? රෑ 12ට? ඈ?